මං බන්ධනාගාරවල බණ කියන්න යනවා. දැන් ඔය මෙහෙට අනිද්දත් යනවා මාතර බන්ධනාගාරේ දේශනාවකට. ඒ වගේ ගියපුවාම පින්නතුනි 400 ඉන්න ඕන තැන 1500ක් විතර ඉන්නවා. මේ තරුණයෝ ඇවිල්ලා කියනවා හාමුදුරුවනේ පින් සිද්ධ වෙයි මේවා එළියට ගිහිල්ලා කියන්න. මොනවාද? කොල්ලෝ කියන එකම දේ අම්මා තාත්තා කියන දේ හොවනම් මේක වෙන්නේ නැහැ. අම්මා තාත්තා කියනකොට අහවල ඇසුරු කරන්න එපා. එතකොට අම්මලාට මොකද්ද කියන්නේ? කොල්ලෝ කියන මට අය ගෙටම වෙලාම ඉන්න කියලාද කියන්නේ කියලා. ඇසුර හරි බරපතලයි. ජීවිතේ පුරුදු වෙන්න මතක තියාගන්න බිරිඳ දෙමව්පියෝ වදයක් වුණාට අය කවදාවත් අම්මා තාත්තා කියන්නේ වහනවද? සම්මා ජාතියකට අන්තිමට මොකක් හරි වුණාම කවුද? ඔක වෙලා නැත්තම් ඉතින් වුණාම තේරෙයි. අම්මයි තාත්තයි විතරයි. ඔය ඕනතරම් අපි දැකලා තියෙනවා. ඔය ගෑනු ළමයි හුලන්න බැරුණාම පැනලා යනවා නේද කොල්ලොත් එක. මේ පැතිවල නම් එහෙම නැද්ද? ගිහිල්ලා අන්තිමේට මොකද්ද වෙන්නේ? ඔය ළමයෙකුත් අරගෙන අවුරුද්දකින් විතර ගෙදර එනවා. අර මරුණා කියලා හිතාගත්තා කියලා කියපු අම්මයි තාත්තයි අන්තිමේට අනේ අර ළමයා අරගෙන මොන්ඩිසෝරි යනවා. මෙව්ව ඕන තරම් මේකේ වෙනවා. කවුද ඉන්නේ අන්තිමේට? අම්මයි තාත්තයි විතරයි. කොල්ල බන්ධනාගාරේ ඉඳන් අම්මගෙන් අහනකොට ඊළඟ නඩුවට සල්ලි කොහමද කියලා කොල්ල බැලුවගේ අම්මාගේ කන් දෙක දිහා කරාමු දෙක විකුණලා. ඇයි විකුණලා තියෙන්නේ? අර උකස් කරලා ගන්න සල්ලි මදිලු විකුණලම දාලා. මේ පැතිවල කොල්ලෝ ගංජා ගහනවද නැතුවද? නෑ බොහෝ පැතිවල ගහනවා. ඒකයි මම මේ කියන්නේ. මේ පැතිවල නැති වුණාට මොකද? පුදුම විදිහේ දේවල් වලට හුරු වෙලයි. වා තේරෙයි. ඔය පස්සේ ඉන්න කවුරුවත් ඉන්නවද? කිසි කෙනෙක් නැහැ. ඔය පහළ ප්‍රදේශයේ තරුණේ මේවා තේරුම් ගන්න ඕන හොඳට. බල්ලෙක්වත් නැහැ අපිට. පැලකට ගිහිල්ලා කොල්ලොත් එක්ක බියර් බීලා ඔය ට්‍රිප් යනවා නේද කට්ටිය? ඔය අම්මලාගේ තාත්තලාගේ ඇඟවල් දෙරි ගහිලානේ තියෙන්නේ ගෙදර එනකම්. විදේශේ හිටියත් එහෙමයි. ඒක හරි වදයක් විදිහට දරුවෝ දකින්නේ. කොල්ලා පැලෙන් වැටුණා. දැන් ඉනෙන් පහල පණ නැහැ. අනේ අර අම්මා තමයි අර මුත්‍රා පැකට් එක අදින්නේ. කොහෙටපු යාළුවෝ මතක තියාගන්න. අපිට නැති වුණාම අපිට කවුරුවත් නැහැ. අපිට කොච්චර නැති වුණත් අපිට කොච්චර බැරි වුණත් අපි අමතක කරන්නේ නැත්තේ කවුද? අම්මයි තාත්තයි. අපි කොච්චර වද දුන්නත් කොච්චර දුක් දුන්නත් කොච්චර නින්දා කෙරුවත් කොච්චර අපවාද කෙරුවත් මොකක් හරි වුණාම පුතේ කියලා කියන්නේ කවුද? ඒ දරු දුක දරු සෙනෙහස. ඒක කවදාවත් නැති වෙන්නේ නැහැ පිනතුනි. දරුවෝ කොච්චර හිතේ දෙව්වත් මේ අම්මලාට තාත්තලාට දරුවෝ ගැන වෛරයක් ඇති වෙලා තියෙනවා. තරහ ගියපු වෙලාවට මොන කතන්දර කිව්වත් මොකක් හරි වුණාම ඉස්සරළම ඇස්වලට කඳුළු වැටෙන්නේ කාගේද? අම්මගේ තාත්තගේ. ඒ හින්දා
මම මේ තරුණ දුවලට පුතාලට කියන්නේ අපිට ඉන්න සම්පත් දෙක තමයි අම්මයි තාත්තයි. අපිට ඉන්න ළඟම ඉන්න පිරිස තමයි අම්මයි තාත්තයි. ඒ හින්දා දැන් මම මේක කියන්න හේතුවක් තියෙනවා. ජීවිතේ වැඩිපුරම අකුසල් සිද්ධ වෙලා මේවා සම්පූර්ණ වෙන්නේ ඔය අනුන්ගේ තියෙන අඩුපාඩුකම් වලට අපි උත්තර බඳින්න ගිහිල්ලා. මොනවාද අනුන්ගේ තියෙන අඩුපාඩුකම්? දැන් අර මං කිව්වේ කාටවත් වෙන ටෙලිෆෝන් කෝල් එකකට කවුද කුලප්පු වෙන්නේ? අපි. ඒක අනුන්ගේ අඩුපාඩුකම. ජීවිතේ හැම වෙලේම සත්පුරුෂ ඇස්තුර විසරක් තියාගන්න. මංගල කරුණවල බුදුහාමුදුරුවෝ උගන්වනවා. මාතා පිතු පට්ඨානං පුත්තධාරස්ස සංඝෝ. හරි සරලයි අම්මට තාත්තට හොඳට සලකන්න. අඹුදරුවෝ පෝෂණය කරන්න අනාකුලාච කම්මත්තා. නොගැලපෙන රැකියා කරන්න එපා. නොගැලපෙන දේවල් කරන්න එපා. මොකද අවසානයේ පුදුම විදිහේ විනාශයක් පුදුම විදිහේ දුකක් ඇති වෙනවා. ඊළඟට මතක තියාගන්න ඕනේ සසරේ මොන බැඳීම තිබ්බත් මොන සම්බන්ධෙ තිබ්බත් මේකත් කියන්නේ මේ තරුණ මහත්තුරුන්ට දූ දරුවන්ට අපේ ජීවිතේ සමහරක් හන්දි වලින් අපි ආපහු හැරෙනවා. කවුරු හින්දාද? ඔය සමහරක් ළමයි කියනවා හාමුදුරුවනේ ඒ ඉන්ටර්වයුව එකට යන්න බැරි වුණා. ඒ කාලේ විභාගෙ ලියා ගන්න බැරි වුණා. බලද්දී යාළු වෙලා ඉඳලා මොකක් හරි හුටපටයක් වෙලා මොකක්ද ඒකට කියන්නේ? අර යාළු වෙලා ඉඳලා වෙන් වුණා. ඒ මොකක් මට මතක නැහැ ඒක. ඔව් මොකක් හරි කියනවා. ඒක වුණාම කන්නේත් නැහැ, බොන්නේත් නැහැ, නැගිටින්නෙත් නැහැ, බුදියන්නෙත් නැහැ. ඔය ඉන්න කවුරු හින්දාද? මේ කොහෙවත් යන්නේ එකක් හින්දා. අනුන්ගේ ක්‍රියාකාරකම් මත අපි තීරණය කරන්නේ කාගේ ජීවිතේද? පින්නතුනේ අනුන්ගේ ක්‍රියාකාරකම් මත අපේ ජීවිතේ තීන්දුව తీරන ගන්න එපා. අපේ ජීවිතේ යහපත විමුක්තිය කවුරු ගාවද තියෙන්න ඕන? මේ පැතිවල බෙල්ල වල එහෙම දාගෙනම නැද්ද? නෑ සමහර පැතිවල තියෙනවනේ ඔය. ඔය මහිතෙල් බොනෝ. මොකටද? මිනිහට කැස්සක් එම්බිරිස්සාවක්වත් නැහැ. කාට හරි රිද්දන්ට. ඔය මෝඩ කොල්ලෝ ඉන්නවා මම දැකලා තියෙනවා. එවනම් රට ගොම්. මේ අතපය කපා ගන්නවනේ මොකේද? මම කුණුහරුප කියනවා මරා ගන්නවා. දැක්කද අර මාතර පහුගිය දවස්වල 11 පොලකට පිහින් යනවා. ඒ පැටියට අවුරුදු 16යි. පොඩි උකමටද හොරන්නේ. තියෙන අර වයසට වඩා මෝරපුකම මොන වගේන්ද මෝරලා තියෙන්නේ? මිනිස්සු ආවේගශීලී වෙන්නේ කුණුහරුප කියන්නේ. බැනගන්නේ ගහගන්නේ අනේක රිද්දන්නේ පෙලන්නේ. ඒ හැම එකකම අකුසල් කාටද? අපිට නෙමෙයිද? අර කරන කලට පව් මිහිරිය මීසේ විඳින කලට දුක්ගිනි වේ දැඩිසේ. ඔව්ව කොරන කොට තේරෙන්නේ නැහැ. ඒ හින්දා රවණ්ඩවත් එපා කාටවත්. පැහැදිලිද මං කියන එක? වැරද්දකටවත් හිත රිද්දන්න එපා. අපි දන්නා ඔය සමහර ගෙවල් වල අර මේ පැත්තවල නැන්දම් මලේලි ගස්ඨනේ තියනවද නැතු ඇති? නෑ බොහෝ පැතිවල තියනවා ඒකයි කියන්නේ. අර ඔයත් දන්නේ නැති ඇති මේ පැතිවල නැති හින්දා.
ඔය මහදේවල් නෙමේ මුළු ගේම අතුගාලා ඉවර වෙලා කුණු හර්පෙන් බයිනවට පින්නතුනේ පණාවේ කෙස් තිබ්බොත් එහෙම නැද්ද? අනේක දරන්න පුරුදු වෙන්න. මුළු ගේම අතුගාලා ඉවර වෙලා අතුගාගෙන එනකොට කුණු ටික උළුවස්ස ගාවින් තියලා කොස්ස උළුවස්සට හේතු කරලා මොකකට හරි ගියොත් එහෙම අර ಗುಣ කියනවාද ගේ අතු ගාපු එකට ඇති හැටි බයිනවනේ මේ කුණු ටික උළුවස්ස ගාවට එක්කව කරලා කියලා නැද්ද? ජීවිතේ පුරුදු වෙන්න හැම කෙනෙකුගේම සිතෙන්ගි අඳුර ගන්නට සිතෙන්ගි අඳුර ගන්නට බැරි හින්දා මොකද කරන්න ඕන? කතා කරන්න. ඔය දෙමව්පියෝ කරන වැරද්දක් තමයි ළමයි ඉතින් ළමාකම නේ ළමයිටවත් තේරෙන්නේ මොකක් කරුණාම පුංචිකමටත් එක්ක බුම්මගෙන බුදියාගෙන ඉන්නවා. අනේ ගෙදර ආපු ගමන් බැනගෙන යනවනේ. ඒ එක එක්කෙනාගේ වයස් මට්ටම් තේරුම් ගන්න. ඒ වයසේදී ඇති වෙන හැඟීම් වෙනස්. අය මේ අවුරුදු 15 වෙන ළමයිට ගෙවල් දොරවල් හදන්න හම්බෙන්නේ නැහැ කියලා ඔළුවේ කල්පනා කරනවද? ඒ දෙන්නේ මොකක් හරි වයසේ එන ගැටලුව. අම්මලා තාත්තලා මොකද්ද කියන්නේ? අම්මලා තාත්තලා කියන්නේ මේ උන්ට කණ්ඩ දෙනවා, සල්ලි දෙනවා, ඉගෙන ගන්න විතරලු තියෙන. ඔච්චරද ජීවිතේක තියෙන. ඇයි අනේකගේ හැංගීම් තේරුම් ගන්නට බැරි? ඒ ජීවිතේ මටත් ඔය අවදියක් තිබ්බ නේද කියලා හිතන්න. දැන් මම මේක කියන්නේ අපේ ලේලිවරුන්ට. අපි කවදා හරි මොකද්ද වෙන්නේ? නැන්දම්ම කෙනෙක් වෙන්නේ නැද්ද? එකට දෙක කරලා දෙනවා ඊට පස්සේ අනිත් පැත්තට. මොකක් හරි පොඩි දෙයක් හින්දා මිනිස්සුන්ට අතපසු වීම වෙන්න පුළුවන්. කෝප ගන්න එපා. මිනිස්සුන්ට වරදින්න පුළුවන්. අපිට වරදින්න නැද්ද? දැම්මට කියන්න අපිට කේන්ති යන්නේ අපිට වැරදුනහමද අනුන්ට වැරදුනහමද? දැන් මං අර කීවේ කාගේ හරි කියනකොටම කෝල්ලේ බලාගෙන ෆෝන් වලට බිල්ලච්ච වෙබ. කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් එනකොට කේන්ති යන්නේ කාටද? ෆෝන් එක අයිතිකාරයාටද පිට මිනිස්සුන්ටද? පිට මිනිස්සුන්ට අයිතිකාරයාට විත්තියක්වත් නැහැ. සද්ද නැතුව ඒක කට් කරනවා. අපි හැම වෙලේම කේන්ති ගන්න. අනේක කරන වැරද්දට. ද වාහනේ යනකොට කවුරු හරි වම් පැත්තෙන් ඉස්සර කරලා ගියොත් එහෙම කියන්නේ දැන් අර කමරෙන් යනවා කියලා. අපි යනකොට කවදාවත් අපි ඔක හිතනවා. අපි කරන හැම එකක්ම අපි මොකද කරන්නේ? ඒව අපිට වැරදි විදියට තේරෙන්නේ නැහැ. ඒව සාධාරණීකරණය කරනවා. අපිට වැරදි විදියට පේන්නේ පින්නතනි අනුන් කරන එක විතරයි. මේ ජීවිත පුරුදු වෙලා තියෙන්නේ අනුන්ගේ දේවල් හොයන්න විතරයි. දැන් ඔය විදියට හොඳට හදාගන්න නම් තියෙන්න ඕන මොකක්ද? පතිරූප දේශ වාසෝච. සුදුසු ප්‍රදේශයේ ඉන්න ඕන. ගැළපෙන පරිසරයේ ඉන්න ඕන. දැන් ඔය ගෙවල් දොරවල් දාලා යන්න කියලා නෙමෙයි කියන්නේ හොඳ හෙට ඉඳන්. ඉන්න බෑ කියලා. දැන් ඉතින් මේ අම්මලා ඉන්න බෑ කියලා මොනා කරන්නද යන්නද? අපූර්වට කේ හාමුදුරනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. කරන්න දෙයක් නැහැ තමයි. ඉතින් මොකද කරන්නේ? ඔය බොහෝ දේවල් සමහර අවස්ථාවල අපේ මෛත්‍රිය අපේ සමාධිය අර කියනෝ නේද කන්තේජසෝ චස්සතා
ඉවසීම තියෙන්න ඕනේ. ශෝක නැති වෙන්න ඕනේ. ඒව නැති කරගන්න තමයි සමනා නංච දස්සන. දැන් හාමුදුරුවෝ හම්බෙන්න ඕන කාලේන ධම්ම ශ්‍රවණං කාලේන ධම්ම සාකච්ඡා. සුදුසු කලට බණ අහන්න ඕනේ. ධර්මයේ මේ ආත්මෙත් අකුසල් කරගත්තාම හරියනවද? ඒ නිසා මම පින්නතුන්ට යෝජනා කරනවා, ඉදිරිපත් කරනවා, හෙට ඉඳන් ජීවිතේ කේන්ති ගන්න එපා. ඔක උත්සාහ කරන්න. කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. උත්සාහ කරන්න. හෙට ඉඳන් ඔය කටින් කුණු හරපයක්වත් කියන්න එපා පින්නතුනේ. කියන වචනයක් ගානේ පව් සිද්ධ වෙනවනේ. වාචාය සංවරෝ සාදු වචනේ සංවරකම තියෙන්න ඕනේ. ජීවිතේ එකලස් කරගන්න පිළිවෙලට අප්‍රමාණ විදිහට පීඩාගෙන දෙයි. ඒවා සංසාරේ සමහරක් පිට කරපු අකුසල් වෙන්න පුළුවන්. හොඳට බණ අහන්න. ධර්මයේ කොච්චර ඖෂධයක්ද කියනවා නම් එක අම්මා කෙනෙක් මට කියනවා හාමුදුරනේ අවුරුදු 25ක් රැට නිදිපෙති නැතුව නිින්ද ගියේ නැහැ කියලා. පිං දිදී මොකද්ද කියන්නේ? ජීවිතේ යථාර්ථය තේරුම් ගත්තා, ඇත්ත තේරුම් ගත්තා, මට මම විතරයි කියන එක තේරුම් ගත්තා. මම ඇහුවා හිත මානසිකව විඳෙව්වේ කවුරු ගැන හිතයිද? අනුන් ගැන හාමුදුරනේ හිතුවේ. ජීවිතේ වද වුණේ අනුන් ගැන හිතලා. ඉතින් හාමුදුරුවන්ගේ බණ අහන්න පටන් ගත්තට පස්සේ එක නිදිපෙත්තක්වත් බොන්නේ නෑලු. ගතින් නෙමේ මනසින් සියල්ල අතාරින්න පුරුදු වෙන්න. හැම එකක්ම නැති වෙනවා. මොකක්ද නැති වෙන්නේ නැත්තේ? අපේ පෙම්වතා පෙම්වතිය නැති වෙනවා. බිරිඳ නැති වෙනවා. දරුවෝ නැති වෙනවා. ස්වාමියා නැති වෙනවා. අම්මගේ තාත්තගේ ගුණේ නැති වෙනවා. යාළුවෝ නැති අපිත් නැති වෙනවානේ. කවුද දන්නේ හෙට S2 පෙනේද නැද්ද කියලා? කවුද දන්නේ හෙට ඔය හරි අවාසනාවන්ත සිදුවීමක් වුණා. මම ඉගෙන ගන්න කාලේ එක තරුණයෙක් පන්තියේ ඉන්නකොට කට ඇද වෙන්න පටන් ගත්තා එකපාරම. අවුරුදු 25ක් 24ක් විතර ඇති. ඉන්දියාවේ දිල්ලි විශ්වවිද්‍යාලේ අරන්සභාගි කියන එකපාරම හැදුන පෙන්නතුනේ. එකරගෙන ගිහිල්ලා බෙහෙත් දෙද්ද හරි ගියා. මොකක්ද වෙන්නේ නැත්තේ? මේ දෙතිස් කුණපයන්ගෙන් හැදුණු ශරීරේ මේ මස් කොට ඇතුලේ මොනවාද තියෙන්නේ? හැම තියෙනවා, තෙල් තියෙනවා, මස් ඇට මිදුළු, මේ කරජක මාංශක මේක නඩත්තු කරන්නේ. මේ කුණු ගොඩක් නෙමෙයිද මේ එල්ලගෙන ඉන්නේ? මම ඔය දැක්කා ත්‍රිකුණාමලේ දේශනාවකට ගිහිල්ලා නගරයේ තියෙන ප්‍රසිද්ධ මල් ශාලාව. පින්නතුනේ මට මගේ ඇඟ අත ගන්න හිරිකිතයක් ආවා. එයි බඩ පළලා අර පැත්තට පෙරලා පෙත්තක් කපලා කහ පාට තෙල් ගෑවිච්ච මේකද මේ සබන් ගාලා හොදන්නේ කියලා හිතුණා. මේක පිනවන්න නෙමෙයිද හැම එකක්ම කරන්නේ? මොකක්ද මේක ඇතුලේ තියෙන්නේ? සරව තියෙනවා, ලේ තියෙනවා, ඕජාව තියෙනවා. බොහොම ඉක්මනට කුණු වෙනවා. මේක පින්නතුනේ විඥානේ ඉවර වෙච්ච ගමන් ගැලවුණු ගමන් මොකද වෙන්නේ? මේක එක්ස්පයර් වෙනවා. මේක කාලේ ඉක්ුත් වෙනවා. එතකොට අපි කොහේ මොන මට්ටමට හිටියත් වැඩක් නැහැ.
නඩත්තු කරන්නේ මේ පංචස්කන්ධයේ මේ කුණු ශරීරය. හැම එකක්ම කරන්නේ මේ කුණු ගොඩ පිනවන්න නෙමෙයිද? වෙන මොකේද? වෙන මොකක් පිනවන්නද? මේ කුණු වෙලා යන එක. මේකට නෙමෙයිද ඔය මරාගන්නේ? රටවල් අල්ලන්නේ මොකේද? මිනිස්සු තේරුම් ගන්න නෑනේ අපි කොයි වෙලේ මැරෙයිද කියලා. ඒ නිසා දීර්ඝ අනුශාසනා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. කියපු බණ ටිකේ කරුණු 4ක් අයත් කියනවා. අපි තථාගත බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවකයෝ. සංසාරේ කවදාය බෞද්ධ වෙලා උපදීද? මෙහෙම පින් කරන්න. මෙහෙම භාග්යක් උදා වෙන්න. අනේක ගැන හිතන්න කියලා මෙහෙම දේශනා අහන්න. හිතක්වත් රිද්දන්න නැතුව ඉන්න. වචනයකින්වත් අකුසලයක් කරගන්න එපා. දරුවන්ට කියන්නේ අම්මගේ තාත්තගේ හිත රිද්දන්න එපා. දෙමව්පියෝ එක්ක ඉන්න. නරක ඇසුර නවත්තන්න. දෙයක් වුණාම කවුරුවත් නැහැ. කාට මොක කෙරුවත් කමක් නැහැ. අන්තිමේට අපිට අපි විතරයි කියන එක මතක තියාගන්න. ඔය කරන සෑම අකුසලයක්ම අපේ ජීවිතේ හැම තැනකදීම විඳවන්න වෙනවා. ඊළඟ එක අනේක මත අපේ ජීවිතේ තීරණය කරන්න එපා. පින් පව් කඩා වැටීම් අනේක මත තීන්දුව తీරන ගන්න එපා. මෙහෙම දේශනා කරේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය නිකන් නිස්කාරණේ නාස්ති කරගන්න එපා. ඔය හැම එකක්ම කරන්නේ මේ මස් ගොඩ නඩත්තු කරන්න වෙනතුනේ. මොනවාද මේකේ තියෙන්නේ? මේ ඇටකටු ටික වහගෙන ඉන්නේ. මේ කුණු වෙන ශරීරේ හෙට කකුලක් කපන්න වුණොත් මොකද වෙන්නේ? මේක එහෙම එකක්. අතපය 4 ගලවලා දාපුවම මිනිස්සෙක් නැහැ. බුදුහාමුදුරු රතයකට උපමා කරලා තියෙනවා. අත කපලා අරගෙන අතට කියන්න පුළුවන් මේ මම කියලා. මේවා එක්කහුව වෙලා තමයි මම හැදිලා තියෙන්නේ. ඒ නිසා වෙනතුනේ මේක හරි සංකීර්ණ දේශනාවක්. මම විශ්වාස කරනවා මේ අම්මලා තාත්තලා මේ හැම එකක්ම හොඳට තේරුම් ගන්න ඇති. අද ඒ මරු පින් කරගන්නේ කුමටද කුසලට කම්මැලිවන්නේ. හොඳ සත්පුරුෂෝ විදියට ජීවත් වෙන්න. කෙනෙකුට ජීවිතේ අවස්ථාවක් එයි. ඔය වතුර එකක් හරි දෙන්න කාට හරි කියන්න හැම නෑ. ඕන්ට කොච්චර කෙරුවත් වැඩක් නෑ කියලා. හොඳේ. කොච්චර කෙරුවත් ඒ මිනිස්සුන්ගේ කෙලෙහි ගුණය නැති වුණාට කමක් නෑ අපි කරන්න. ඇයි මෙහෙම දේශනා කරන්නේ? ඔය මේ දවස්වල දැකලත් ඇති. මම දැක්ක තරුණයෝ වාහනවලත් ගහගෙන ඉන්නවා. මොකක්ද? රචින්තිතම්පි භවතිනේ චින්තිතම්පි විනස්සති. ඇයි එහෙම කියන්නේ? මම මේක කියලා බණ නවත්තනවා. මේ ලෝකේ අපි හිතන දේ වෙන්නේ නැහැ. මේකේ වෙන දේ හිතා ගන්නත් බෑ. පුළුවන්ද? එහෙම ජීවිතයක මොකක්ද ගොඩනගන්න තියෙන ස්ථාවර ප්‍රතිරූපය? හිතන දේ වෙන්නේ නැති වෙන දේ හිතා ගන්න බැරි මේ ජීවිතය තුළ ඇයි පව් අකුසල් කරන්නේ? වෙන්නේ මොකද්ද කියලා අපිට දැන් උදාහරණයක් විදිහට මරණ දවස දන්නවනම් අපි කොහොමද ජීවත් වෙන්නේ? අය එළියට බහිද? කොහෙවත් යන්නේ? බැලියගේ මෙව් වගේ ගිලිනවා. චෛත්‍ය ගෙඩි පිටින් ඇවිල්ලා යනවා. ඒ කියන්නේ මරන්න දන්නවනම් නැද්ද?
පන්සල් වලම läගලා ඉඳි. ඒ හින්දා ඒවා අපි දන්නේ නැති හින්දා මේ කියන්නේ. කොයි වෙලේද විශ්වාස නැති නිසා. හොඳට